හැමෝටම අයබෝවන් ඔන්නේ නම් අදත් පොල් ටෙක්ස්චර් එකත් එක්ක එකතු වෙන හැමෝම සාදරයෙන් පිළිගන්න මගේ YouTube channel එකට. ඉතින් මම අද හදාගන්න 2018 HUAWEI ලගේ අලුත්ම ෆෝන් එක වෙච්ච HUAWEI Y5 Prime 2018 ෆෝන් එකේ full review එක කරන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව අපේ වීඩියෝ එක පටන් ගමු. HUAWEI Y5 Prime 2018 ෆෝන් එක HUAWEI Y9 Prime 2018 ෆෝන් එක තරම් නම් ශ්‍රී ලංකාව තුළ ජනප්‍රිය නේ නැහැ. ඉතින් ඒකට ප්‍රධානම හේතුවක් උනේ HUAWEI Y5 Prime 2018 ෆෝන් වලට සාපේක්ෂව HUAWEI Y9 ෆෝන් එකේ hardware features ඉතාමත් ඉහළ මට්ටමක තිබීම. කොහොම වුණත් Y5 ෆෝන් එක සලකා බලද්දී ඒකේ මිලේ හැටියට නම් අපිට ඕනට වඩා features HUAWEI ආයතන විසින් ලබා දීලා තියෙනවා. හරි අපි දැන් බලමු HUAWEI Y5 Prime 2018 ෆෝන් එකේ box එකේ සඳහන් වෙන දේවල් මොනවද කියලා. අපි මුලින්ම box එකේ front එක දිහා බැලුවොත් මුලින්ම dialog එකකින් ලබා දෙන 10% cashback එක, ඒ වගේම HUAWEI Y5 Prime 2018 logo එක, ඒ වගේම යටින් HUAWEI විසින් ලබා දෙන 1 year warranty ගැන සඳහන් වෙනවා. ඒ වගේම box එකේ යට IMEI numbers, RAM එක, color එක සහ ෆෝන් එකේ storage සඳහන් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම box එකේ උඩ TRCSL approved කියන seal එකත් අපිට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම box එකේ පිටිපස්සේ අඟල් 5.45ක HUAWEI full view display එක ගැන, ඒ වගේම 3000 mAh battery එක ගැන, 2GB RAM එක සහ 16GB ROM එක ගැන සහ selfie tone flasher එක ගැන සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම box එකේ පිටිපස්සේ යට අපිට බලා ගන්න පුළුවන් HUAWEI company විස්තර කිහිපයක් සඳහන් වෙලා තියෙනවා. හරි අපි දැන් බලමු HUAWEI Y5 Prime 2018 ෆෝන් එකේ box එකේ තියෙන accessories මොනවද කියලා. අපිට මුලින්ම SIM removal tool එකක්, ඒ වගේම HUAWEI warranty card එකක්, ඒ වගේම භාෂා කිහිපයකින් සමන්විත HUAWEI quick start guide එකක්, HUAWEI normal wall adapter එකක්, ඒ වගේම standard USB to micro USB charging cable එකක්, ඒ වගේම අපිට temporary use කරන්න පුළුවන් display protector එකක්, ඒ වගේම clear cover එකකුත් අපිට මේ box එකත් එක්ක හම්බ වෙනවා. හරි දැන් අපි HUAWEI Y5 Prime 2018 ෆෝන් එක දිහාවට හැරෙමු. අපි මුලින්ම front appearance එක ගැන බැලුවොත් මුලින්ම notification LED එක, ඊළඟට 5 megapixel front camera එක, ඊළඟට proximity sensor එක, accelerometer එක, ambient light sensor එක සහ front flash එක අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන අඟල් 5.45ක් වුණ full HD LCD display එකක්. ඒ වගේම display එකේ resolution එක 740 to 1440 pixels තමයි සඳහන් වෙන්නේ. ඒ වගේම යට HUAWEI logo එක සඳහන් වෙනවා. ඒ වගේම ෆෝන් එකේ උඩ 3.5mm headphone jack එක, ඒ වගේම ෆෝන් එකේ යට micro USB port එක සහ microphone එක, ෆෝන් එකේ side එකේ power button එක සහ volume rockers, අනිත් පැත්තේ SIM card tray එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ෆෝන් එකේ පිටිපස්ස බලුවොත් අපිට මුලින්ම බලා ගන්න පුළුවන් 13 megapixel rear camera එක සහ rear flasher එක, ඒ වගේම HUAWEI logo එක පිටිපස්සේ සඳහන් වෙනවා බලා ගන්න පුළුවන්. මේ HUAWEI Y5 Prime 2018 ෆෝන් එකට ගොඩක්ම fast නැති වුණත් face unlock තාක්ෂණයක් ලබා දී තියෙනවා. මේ ෆෝන් එකේ දැන් වෙනකොට run වෙන්නේ Android 8.1 Oreo. ඒ වගේම HUAWEI ලගේ EMUI OS එක තමයි මේ ෆෝන් එකේ run වෙන්නේ. ඉතින් මේ ෆෝන් එකේ CPU එක විදිහට පාවිච්චි වෙන්නේ low end CPU එකක්. ඒ වුණාට මේකට 2GB RAM එකක් වගේම 16GB ROM එකකුත් තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එකට 5 megapixel front camera එකක්, 13 megapixel rear camera එකකුත් තියෙනවා. ඒ වගේම HUAWEI ලා විසින් විශේෂයෙන්ම front camera එකට selfie tone flasher එකක් අඩංගු කරලා තියෙනවා. දැන් මේ ඔයගලන්ට බලා ගන්න හම්බෙන්නේ මම මේ කැමරා එකෙන් ගත්ත ෆොටෝ සැම්පල්ස් කිහිපයක්. ඒ වගේම මේ HUAWEI Y5 Prime 2018 ෆෝන් එකේ home, recent සහ back button කිසි විදිහට physical විදිහට නැහැ. ඒ ඔක්කොම button ඔක්කොම software එකේ තමයි ලබා දීලා තියෙන්නේ. ඒ වගේම අපේ button අවශ්‍ය පරිදි customize කර ගැනීමේ හැකියාවත් HUAWEI ආයතන විසින් ලබා දී තියෙනවා. ඒ වගේම HUAWEI ආයතන විසින් 3 fingers මගින් screenshot ගැසීමේ හැකියාව සහ double tap මගින් screen on කිරීමේ හැකියාව වගේ හැකියාවන් කිහිපයක්ම මේ ෆෝන් එකට ලබා දී තියෙනවා.
ඉතින් මේ ෆෝන් එක ගැන මගේ අදහස කිව්වොත් එහෙම මම මේ ෆෝන් එක දැන් මාස ගණනාවක් තිස්සේ පාවිච්චි කරනවා. ඒ වගේම මම මේ ෆෝන් එකට apps, games වගේ හුඟක් දේවල් දාගෙන තියෙනවා. නමුත් මට කිසිම ලැග් වීමක්වත්, ස්ටක් වීමක්වත් බලා ගන්න හම්බුන්නේ නැහැ. ඒ වුණාට ටිකක් ලොකු games, ඒ කියන්නේ graphic වැඩිපුර තියෙන games play කරද්දී නම් පොඩි heat වීමක් නම් දැය ගන්න හම්බුණා. ඒ වගේම මේ ෆෝන් එක mid range කෙනෙක්ට අයිති වෙන ෆෝන් එක. මේක ලංකාවේ මුදලින් රුපියල් 21000ක් වගේ මුදලක් තමයි වෙන්නේ. ඉතින් ඔයා mid range කෙනේ ෆෝන් එකට යනවා නම් මට හොඳටම recommend කරන්න පුළුවන් ෆෝන් එක තමයි HUAWEI Y5 Prime 2018 ෆෝන් එක කියන්නේ. ඉතින් මේ වීඩියෝ එකට බොහොම ස්තුතියි. අනිවාර්යෙන්ම මාව subscribe කරලා like එකක් දාලා comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයගොල්ලන්ගේ යාළුවන්ට මේක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන්ම යාළුවන්ට share කරන්න. එහෙනම් තවත් වීඩියෝ හමුදුරු ඔයගොල්ලෝ හැමෝටම අයබෝවන්.